Okay, ඉතින් ඔන්න අද ඔයගලන්ට අරන් තියෙනවා PLEXTONE company එකෙන් release කරපු MOVI VX2 gaming headset එක. ඉතින් මේ gaming headset එකක් කියලා කියන්නේ මේක ඇත්තටම gaming earphone එකක් වෙනවා. හැබැයි මේකෙන් අපිට ගන්න පුළුවන් powerful output එක නිසා ඒකට gaming headset එකක් කියන එකේ කිසිම වැරද්දක් නැහැ. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න මේ වීඩියෝ එකේ ඔයගලන්ට දිගටම රැඳිලා ඉදියොත් ඔයගලන්ට අනිවාර්යෙන් මේ gaming headset එක buy කරන්න. ඒ වගේම අද මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ PLEXTONE company එකට. PLEXTONE company එකට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. අර මේ දීපු දෙවනි ස්පොන්සර්ෂිප් එක සම්බන්ධයෙන්. ඒ විතරක් නෙමෙයි මේක අනිවාර්යයෙන්ම ඔයගලන්ට ගන්න අවශ්‍ය නම් මම පහත description box එකේ link එක දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් description box එකට ගිහිල්ලා අනිවාර්යයෙන්ම link එක click කරලා ගිහිල්ලා කරන්න තියෙන තරාසයෙන් වල පුළුවන් website එකට ගිහලා buy කරන්න. ඒ විතරක් නෙමෙයි මේ headset එක ඔයගොල්ලෝ මිලදී ගත්තී ඔයගලන්ට මම පහත description box එකේ දාලා ඇති. ඔයගලන්ට discount code එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේක buy කරනකොට ඒ discount code එක අනිවාර්යයෙන්ම use කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ අවස්ථාවේ gaming headset එකක් තෝරනවා නම් පොතම earphone එකක් තෝරනවා නම් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ selection එක වෙන්න ඕන. මෙන්න මේ VX2 gaming headset එක. එහෙනම් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. subscribe කරලා bell එක click කරලා එකතු වෙන්න. ඊළඟ videos ටික නම් බලන්න. අපි ඉක්මනට යමු මේක unbox එක සහ review එකට. Best to give me your loyalty, 'cause I'm taking the world, you'll see. They'll be calling me, they'll be calling me royalty. Best to give me your loyalty, 'cause I'm taking the world, you'll see. They'll be calling me, they'll be calling me royalty. Okay, මේක unbox කරගත්තට පස්සේ ඕගොල්ලන්ට වෙනද වගේම අර paper works ටික බලා ගන්න පුළුවන්. පොඩි paper work එකක් ඕගොල්ලන්ට හම්බෙයි. ඒකත් එක්කම ඕගොල්ලන්ට මේකට warranty paper එකක් හම්බෙයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒක ආරක්ෂා කරලා තියාගන්න. මොකක් හරි මේකේ ප්‍රශ්නයක් වුණොත් ඕගොල්ලන්ට පුළුවන් අනිවාර්යෙන් ආරක්ෂා කරලා තියාගන්න. ඊට පස්සේ මුලින්ම ඕගොල්ලන්ට ear tips ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී ඕගොල්ලෝගේ කනේ ගානට මේ earphone එක adjust කරගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලන්ට ear tips මේගොල්ලෝ කීපයක්ම දීලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. සහ මේ ගානට හම්බ නොවන මං කලිනුත් PLEXTONE company එකෙන්ම දුන්නා වගේ ඕගොල්ලන්ට color clip එක බලා ගන්න පුළුවන් වෙනවා. කිසිම කරදරයක් නැතුව ගොඩක්ම comfortable විදියට ඔයගොල්ලන්ට මේ earphone එක use කරන්නේ හැකියාව මෙන්න මේ color clip එක නිසා ඔයගොල්ලන්ට අනිවාර්යෙන් හම්බ වෙනවා. ඉතින් මේක ගොඩක්ම සුවිශේෂී ලක්ෂණයක් විදියට සලකන්න පුළුවන්. නැත්නම් ප්‍රධාන item එක ගැන කතා කරන්න. earphone එක දිහාට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ලස්සන gaming design එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. සහ මේක ගොඩක්ම durable. ඔයගොල්ලන්ට වයර් එකක් බලා ගන්න පුළුවන්. ගොඩක්ම ශක්තිමත්, කොච්චර ඇද්දක් කැඩෙන්නේ නැති තරම්ම ශක්තිමත්. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ 3.5 mm පෝට් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ ඉන්පුට් එකට කනෙක්ට් කරන්න. ඒ විතරක් නෙමෙයි මේකේ gaming headset එකක් නිසා මේක gaming look එකක් තියෙන earphone එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. දැන් මෙතනමට ලැබිලා තියෙන්නේ red color. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය පාටකින් buy කරගන්නත් පුළුවන්. ඊට අමතරව මේකට ඔයගොල්ලන්ට PLEXTONE company එකේ logo එක earphone එක පිටිපස්සේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ control එක දිහාවට පස්සේ control එකේදී ඔයගොල්ලන්ට pause play කරන සහ අර call answer cut කරන බටන් එක බලා ගන්න පුළුවන්. ඊට පහලින් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට volume අඩු වැඩි කරගන්න පුළුවන් විදිහේ control එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක මීට කලින් ඕගොල්ලන්ට ඔබන් මතකද PLEXTONE company එකෙන් මට ඔබ මීට කලින් gadget එකෙත් ඔන්න ඕකම තිබ්බා. ඉතින් මම ඒකට ඇත්තටම ගොඩක් කැමති. කනට කිසිම අවුලක් වෙන්නේ නැතුව ඔයගොල්ලන්ට මේ headset එක use කිරීමේ හැකියාව මෙන්න මේ නිසා ලැබෙනවා. ඒ වගේම මේකේ sound quality එක ගත්තට පස්සේ ඇත්තම කියනවා නම් මේකේ HD sound quality එකක් තියෙන mic එකක් කියලා කිව්වට ඔයගොල්ලන්ට visuals ගන්න බැලුවා ඇති. හැබැයි මේකේ ගොඩක්ම හොඳ sound quality එකක් තියෙන microphone එකකුත් බලා ගන්න මට පුළුවන් වුණා. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ gamer කෙනෙක් වුණොත්
බිස්නස්මන් කෙනෙක් වුණත් තව ස්ටුඩන්ට් කෙනෙක් වුණත් හැමෝටම යූස් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට විශ්වාසනීය හොඳ මයික් එකක් කියලා කියන්න පුළුවන්. මෙන්න මේ PLEXTONE එකේ MOVI VX2 Gaming Headset එක. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ buy කරන්න කැමති නම් මම පහළ description box එකේ link එක දාලා ඇති. ඒ වගේම discount code එකත් අනිවාර්යයෙන්ම use කරන්න. PLEXTONE කැමරේට ආයි thank you කියන ගමන්ම අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගෙන මේ videos දිගටම බලන්න. එහෙනම් තවදුරටත් මේකේ අපිට කතා කරන්න ටෙක්නිකල් පාර්ට් එකක් ලෝකුවට නෑ. ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න තමයි තියෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හැමෝම ඔය හැමෝටම